KMJ TV subscribe කර දිනපතා නවතම වීඩියෝ ලබා ගන්න. අයිබෝවන් YouTube channel එකක් කරන බොහෝ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මොකද්ද අපි ඉන්ටර්විව් එකක් කරනකොට මොකද්ද පාවිච්චි කරන්න හොඳ මයික් එක කියලා. මොකද මයික් එකක් ගන්නකොට අපි හැමදේම බලන්න ඕන. සවුන්ඩ්ස් ක්වොලිටි බලන්න ඕන. රැගෙන යාමේ පහසුව බලන්න ඕන. ඒ වගේම පිරිවැය අඩුම පිරිවැයකින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ලංකාවේ මිලදී ගන්න පුළුවන් මයික්‍රොෆෝන් එකක් ගැන කියන්නයි මම අද ඉන්නේ. ඒක තමයි Boya BY-M1 DM මයික්‍රොෆෝන් එක. දැන් අපි මේක අන්බොක්ස් කරන්නයි ලෑස්ති වෙන්නේ. මේ මයික්‍රොෆෝන් එකට හම්බෙන වයර් එක මීටර් 4ක් පමණ දිගයි. ඒකින්ද ඔයාලට ලිතාම පහසුවෙන් පුළුවන් අවශ්‍ය දේ කරගන්න. මේ මයික්‍රොෆෝන් එක ඔයාලට රුපියල් 4500ත් 5500 අතර මුදලකට මිලදී ගන්න පුළුවන්. දැන් මම මගේ DSLR කැමරාවට මම මේ මයික්‍රොෆෝන් එක සම්බන්ධ කරලා තියෙන්නේ. ශබ්දයේ පිළිබඳ යම්කිසි ගැටලුවක් තියෙනවා නම් මයික්‍රොෆෝන් එක පිළිබඳ යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට මගේ පහස තියෙන කමෙන්ට් සෙක්ෂන් එකට ඒ ඉදිරිපත් කරන්න. ඊට අමතරව මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් KMJ TV අපිට ලයික් එකක් දාගෙන ඒ වගේම මේ වීඩියෝ තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඔබ හා එක්වන්නම්. අපි KMJ TV සුබ දවසක්.